ටෙක් ෆීඩ් SL YouTube channel එකට අදත් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි වාහන තාක්ෂණයන් ගැන කතා කරන වීඩියෝ මාලාවක් පටන් ගන්නයි හදන්නේ. ඉතින් මුලින්ම අපි වාහනයක මූලික දේවල් ගැන සහ කොහොමද වාහනයක් හරියාකාරව ඩ්‍රයිව් කරන්න කියලා හොයලා බලමු. අපි වාහනයක් ඩ්‍රයිව් කරන්න කලින් ධාවනයට සුදුසු මට්ටමක තියෙනවද කියලා හොඳින් පරීක්ෂා කරන්න ඕනේ. ටයර් වල හුලම් ප්‍රමාණවත්ද යන බව, අමතර රෝදේ හොඳ තත්ත්වෙන් නැද්ද යන බව, එන්ජින් ඔයිල් ලෙවල් එක හරියාකාරව ඇතිද යන බව, රේඩියේටරේ වතුර ප්‍රමාණවත්ද යන බව, හෝන් එක, සිග්නල් ලයිට්, හෙඩ් ලයිට් නිවැරදිව ක්‍රියා කරනවාද යන බව, බ්‍රේක් ඔයිල් හරියාකාරව ඇද්ද යන බව අපි මෙතනදී සැලකිලිමත් වෙන්න ඕන කාරණා වෙනවා. මේ කාරණා ටික හරිනම් ඔයාලගේ වාහනේ ධාවනය කරන්න සුදුසු මට්ටමේ තියෙනවා. ඒත් ඔයාලා මතක තියාගන්න ඕන තවත් කාරණයක් තමයි ලංකාවේ නීති පද්ධතිය අනුව රියදුරු බලපත්‍රය, රක්ෂණ සහතිකය සහ ආදායම් බලපත්‍රය ඩ්‍රයිව් කරන සෑම වෙලාවකම ළඟ තබා ගත යුතුයි කියන එක. මේ කාරණා ඔක්කොම සපුරගත්තන් පස්සේ රියදුරු අසුනේ වාඩි වෙලා රියදුරු අසුන Tamanට ගැලපෙන ආකාරයට සකස් කරගන්න ඕනේ. වම් කකුලෙන් ක්ලච් එක යටටම පාගගෙන සුක්කානුම වම් අතින් අල්ලගෙන සීට් ඇඩ්ජස්ටර් එක දකුණු අතින් ඇදගෙන සීට් එක ඉදිරියට සහ පසුපසට අරගනිමින් ඔයාට ඩ්‍රයිව් කරන්න පහසු විදිහකට සීට් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ වාහනේ කණ්ණාඩි සකස් කරගන්න එක. දකුණු පැත්තේ කණ්ණාඩියයි වම් පැත්තේ කණ්ණාඩියයි දෙපසින් පිටුපස හොඳට පේන විදිහට සකස් කරගන්න ඕනේ. මෙහෙම දෙපැත්තේ කණ්ණාඩි වලින් පිටුපස බලද්දී ඔළුව ගොඩක් හරවල බලන්නේ නැතිව ඉන්න පුරුදු වෙනවා නම් මේක වඩාත් හොඳයි. සුක්කානුම එහෙම නැත්නම් ස්ටියරින් වීල් එක හසුරවද්දී සිරුර සෑහළුවෙන් තියාගන්නවා වගේම සුක්කානුම අල්ලගද්දිත් තදින් අල්ලගන්නේ නැතුව සෑහළුවෙන් අල්ලගන්න මතක තියාගන්න. ඒක ඩ්‍රයිව් කරද්දී ලොකු පහසුවක් වෙනවා. සුක්කානුම හසුරවද්දී අත් දෙක සමාන්තරව තියාගන්න. ඒ වගේම වමට හරි දකුණට හරි සුක්කානුම හරවද්දී එක අතක් පිට අනිත් අත යන්නේ නැති විදිහට අත් දෙක හසුරවන්නත් වග බලා ගන්න. අත්තිරිංග නැත්තම් හෑන්ඩ් බ්‍රේක් ගොඩක් වැදගත් වෙන්නේ වගේම භාවිතා වෙන්නේ වාහනේ නවත්තලා තියෙද්දි. වාහනේ නවත්තලා තියෙන සෑම වෙලාවකදීම හෑන්ඩ් බ්‍රේක් ක්‍රියාත්මක කරලා තියෙන්න ඕනේ. හෑන්ඩ් බ්‍රේක් ක්‍රියාත්මක කරද්දී වම් අතින් හෑන්ඩ් බ්‍රේක් එකේ බටන් එක ප්‍රෙස් කරගෙන උඩට ඇදලා බොත්තම නිදහස් කරන්න ඕනේ. ඒ වගේම හෑන්ඩ් බ්‍රේක් එක අයින් කරද්දී බටන් එක ප්‍රෙස් කරගෙන පොඩ්ඩක් උඩට ඇදලා එමෙහිට පහළට කරන්න. ක්ලච් පැඩල් එක තමයි වාහනයක් පදෙද්දී වඩා හොඳින්ම ඉගෙන ගන්න ඕන අංගය. මේ ක්ලච් එකෙන් වෙන්නේ වාහනේ එන්ජිමයි ගියර් පද්ධතියයි අතර තියෙන සම්බන්ධතාවය ඇති කිරීම සහ නැති කිරීම. වාහනය ඩ්‍රයිව් කරද්දී ගියර් මාරු කරන සෑම වෙලාවකදීම ක්ලච් එක යටටම පාගලා ගියර් මාරු කරන්න ඕනේ. තව වාහනේ නතර කරද්දී එන්ජින් ඕෆ් නොවි වාහනේ නතර කරගන්න මේ ක්ලච් එක යටටම පාගගෙන ඉන්න ඕනේ. ක්ලච් එක පාගන්න ඕනේ අපේ වම් කකුලෙන්. ඒ වගේම වාහනයක් එලවද්දී වම් කකුලෙන් පාවිච්චි කරන්න තියෙන එකම පැඩල් එකත් මේ ක්ලච් එක විතරමයි. ක්ලච් එක යටටම පාගලා ගියර් එකකට මාරු කරන් පස්සේ ක්ලච් එක ක්‍රමානුකූලව නිදහස් කරන්න ඕනේ. නතර කරලා තියෙන වාහනයක් එලවද්දී පළවෙනි ගියර් එකට දාලා ක්ලච් එක හිමින් නිදහස් කරන්න. එතකොට වාහනය හිමින් ඉදිරියට යන්න පටන් ගන්නවා. ඊට පස්සේ වාහනේ වේගය වැඩි කරගන්න තියෙන ඇක්සලරේටර් එක මගින් වේගය ක්‍රමානුකූලව වැඩි කරගෙන ඊළඟ ගියර් එකට සම්බන්ධ වෙන්න ඕනේ. වඩා වැඩි ගියර් වලට මාරු වෙද්දී පළවෙනි ගියර් එකේදී කළාට වඩා තරමක වේගයෙන් ක්ලච් එක නිදහස් කරන්න ඕනේ. වේගය වැඩි කරනවත් එක්ක මේකට ගැලපෙන විදිහට ගියර් එකත් මාරු කරගන්න ඕනේ. වේගය වැඩි කරද්දී 1 2 3 4 5 යනාදී විදිහට ගියර් වලට මාරුනවා වගේම වේගය අඩු කරද්දී ක්‍රමානුකූලව ගියර් 5 4 3 2 1 ලෙස මාරු කරන්න ඕනේ. වාහනේ නතර කරගන්න ඕන වුණාම මුලින්ම බ්‍රේක් එක යන්තමට පාගමින් වේගය අඩු කරගෙන ක්ලච් එක යටටම පාගගෙන ඊට පස්සේ බ්‍රේක් එක ඉතුරු ටිකත් පාගලා වාහනේ නතර කරගන්න. ඔයාලා බ්‍රේක් එක විතරක් පාගලා වාහනේ නතර කරගන්න ගියොත් වාහනේ එන්ජින් ඕෆ් වෙනවා. ඔයාලගේ දකුණු කකුල පාවිච්චි කරලා භාවිතා කරන්න තියෙන පැඩල් දෙකක් වාහනයක තියෙනවා. ඒවායින් එකක් තමයි බ්‍රේක් පැඩල් එක. මේ බ්‍රේක් පැඩල් එක ධාවනය වෙන වාහනයක් නතර කරගන්න වගේම පාලනය කරන්නත් අපිට අවශ්‍ය වෙනවා. වාහනයක් නවත්වද්දී සැලසුම් කරගෙන වාහනේ නැවැත්වීම හා ක්ෂණිකව වාහනේ නැවැත්වීම කියලා අවස්ථා දෙකක් තියෙනවා. සැලසුම් කරලා අපි වාහනයක් නවත්වද්දී මුලින් මේ බ්‍රේක් එක ක්‍රමානුකූලව පාගලා වේගය අඩු කරගෙන එන්ජිම නතර වීමට ආසන්න වෙනකොට ක්ලච් එක පාග ගන්න ඕනේ. ඊට පස්සේ බ්‍රේක් එක ඉතුරු ටිකත් පාගලා වාහනේ නතර කරගන්න. එතකොට ඔයාලට එන්ජිම ඕෆ් නොවි වාහනේ නතර කරගන්න පුළුවන්. ඔයාලා වාහනේ පාක් කරනවා නම් ගියර් නියුට්‍රල් කරලා එන්ජිම ඕෆ් කරලා මතක ඇතිව හෑන්ඩ් බ්‍රේකුත් ඇදලා වාහනේ පාක් කරන්න. වාහනයක් පදවද්දී වේගය වැඩි කිරීමට වගේම වේගය පවත්වාගෙන යන්න අපි මේ ඇක්සලරේටර් එක පාවිච්චි කරනවා. ඇක්සලරේටර් එක ගොඩක් පරිස්සමින් කල්පනාකාරීව පාගන්න ඕනේ. ඔයාලා මේ ඇක්සලරේටර් එක පාගන්න ඕනේ දකුණු කකුලෙන්. මේ පැඩල් එක කිසිම වෙලාවක වේගයෙන් පාගන්න එපා. අපි මුලින් කතා කරපු ක්ලච් එක පාගලා වේගයට අදාළ ගියර් එක මාරු කරගෙන ක්ලච් එක නිදහස් කරයින් පස්සේ ඇක්සලරේටර් එක පාවිච්චි කරන්න. ක්ලච් එක පාගගෙන ඇක්සලරේටර් එක පාවිච්චි කරන්න එපා. ඒ වගේම වගේ දකුණු කකුල බ්‍රේක් එක උඩ හරි ඇක්සලරේටර් එක උඩ හරි නිතරම තියාගන්න. කිසිම වෙලාවක ඩ්‍රයිව් කරද්දී දකුණු කකුල බිම තියාගන්න එපා. වාහනයක් ඉස්සරහට හරි පිටිපස්සට හරි ඩ්‍රයිව් කරද්දී අනිවාර්යයෙන්ම වාහනය ගියර් වලින් එන්ජිමට සම්බන්ධ කරන්න වෙනවා. මේ ගියර් මාරු කරන්න අපිට හසුරවන්න තියෙන රවුම් හෙඩ් එකක් සහිත ලීවර් එකක්. මේකේ හෙඩ් එකේ ගොඩක් වෙලාවට අපිට ගියර් මාරු කරන්න පහසු වෙන්න අදාළ ගියර් පිහිටන විදිහ සටහන් කරලා තියෙනවා. සාමාන්‍යයෙන් අංක වලින් වේගය ක්‍රමානුකූලව ගියර් වැඩි වෙන විදිහටත්
ආරකුරින් පිටිපස්සට දාවනය වන ගියරයත් සලකුණු කරලා තියෙනවා. ගියර් මාරු කරද්දි සෑම වෙලාවකදීම අපි කලිනුත් කතා කළා වගේ ක්ලච් එක යටටම පාගලා ගියර් මාරු කරන්න ඕනේ. මේ ගියර් ලීවරේ ගොඩක් සැහැල්ලුවෙන් අල්ලගෙන හසුරවන්න. ඒක ඔයාලට වඩාත් පහසු වේවි. ගියර් මාරු කරන්න අතින් ගොඩක් ලොකු බලයක් දෙන්න අවශ්‍ය නැහැ. පහසුවෙන් ලීවර් එක හසුරවන්න පුළුවන්. ඉතින් ඔයාලගේ වම් අත භාවිතා කරලා තමයි ගියර් ලීවර් එක හසුරවන්න ඕනේ. ගියර් එකකින් තවත් ගියර් එකට මාරු වෙද්දී අනිවාර්යෙන් නියුට්‍රල් තත්ත්වයට ඇවිල්ලා තමයි මාරු වෙන්නේ. අපි දැන් වාහනයක් ධාවනය කරන්න අවශ්‍ය වාහනයක තිබෙන මූලික කොටස් ගැන හොඳ අවබෝධයක් ලබා ගත්තා. දැන් බලමු මේ කාරණා ඔක්කොම එකතු කරගෙන කොහොමද වාහනයක් හරියාකාරව ධාවනය කරන්න කියලා. වාහනයක එන්ජින් එක ස්ටාර්ට් කරන්න සුක්කානුම් කොලම් එකේ දකුණු පැත්තෙන් තියෙන ඉග්නේෂන් ස්විච් එකට යතුර දාලා දකුණු පැත්තට කරකවන්න ඕනේ. එන්ජින් එක ස්ටාර්ට් කරන්න කලින් ගියර් නියුට්‍රල් කරලාද තියෙන්නේ කියලා සැලකිලිමත් වෙන්න. වාහනේ ස්ටාර්ට් කරන් පස්සේ විනාඩියක් විතර ඇක්සලරේටර් එක ගියර් භාවිතා කරන්නේ නැතිව එන්ජිම නිදහසේ ක්‍රියාත්මක වෙන්න දෙන්න. එහෙම කරන්නේ එන්ජින් එක ඇතුලේ තියෙන ක්‍රියාකාරී කොටස් වලට එන්ජින් ඔයිල් ගමන් කරන්න අවශ්‍ය කාලය ලබා දෙන්න ඕන නිසා. එහෙම නොකළොත් එන්ජින් එකේ ක්‍රියාකාරී කොටස් වලට හානි සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම දකුණට යතුර කරකවලා ස්ටාර්ට් වුණාන් පස්සෙත් ආයේ දකුණට යතුර කරකවන්න එපා. එහෙම කළොත් වාහනේ ස්ටාර්ට් මෝටර් එකට හානි සිද්ධ වෙන්න පුළුවන්. නවත්තලා තියෙන වාහනයක් ඉදිරියට පදවද්දී නවත්තලා තියෙන්නේ තැනිතලා බිමක නම් ඉස්සරලාම වාහනේ නියුට්‍රල් කරලා එන්ජිම ස්ටාර්ට් කරලා ක්ලච් එක යටටම පාගලා පළවෙනි ගියර් එකට සම්බන්ධ කරන්න. ඊට පස්සේ ක්ලච් එක ටිකක් ලිහිල් කරලා බ්‍රේක් එක නිදහස් කරන්න. බ්‍රේක් එක නිදහස් කරපු ගමන්ම දකුණු කකුල ඇක්සලරේටර් එක උඩින් තියාගන්න. ඒත් පාගන්න එපා. ඊට පස්සේ හෙමින් සැරේ වම් කකුලින් ක්ලච් එක නිදහස් කරන්න. ක්ලච් එක නිදහස් කරලා ඉවරනවත් එක්කම ඇක්සලරේටර් එක යන්තම් පාගන්න. එතකොට වාහනේ ඉදිරියට ගමන් කරන්න පටන් ගන්නවා. ඔයාලා පිටුපසට හරි ඉදිරියට හරි බෑවුමක් සහිත මාර්ගයකින් ගමන් ආරම්භ කරනවා නම් මේ ක්‍රමය ටිකක් වෙනස් වෙනවා. ඔයාලා ඒකට ක්ලච් බැලන්ස් කරන්න ඉගෙන ගන්න ඕනේ. ක්ලච් එක පාගලා ගියර් එකට සම්බන්ධ කරලා බ්‍රේක් එක නිදහස් කරන්නේ නැතිව ක්ලච් එක හිමින් සීරුවේ ලිහිල් කරන්න. එහෙම ලිහිල් කරගෙන යද්දී එක වෙලාවකදී වාහනය සියුම්ව දෙදරන්න ගන්නවා. අන්න ඒ සැනින් ක්ලච් එක ලිහිල් කරන එක නවත්තන්න ඕනේ. ඊට පස්සේ බ්‍රේක් එක නිදහස් කරන් පස්සේ වාහනේ බෑවුම් පැත්තට යන්නේ නැතිව ඒ ස්ථානයේම තියේවි. ඒ කියන්නේ ක්ලච් බැලන්ස් වෙලා කියන එකයි. ඊට පස්සේ දකුණු කකුලෙන් ඇක්සලරේටර් එක යන්තම් පාගන ගමන් ක්ලච් එකේ ඉතුරු ටික නිදහස් කරන්න. එතකොට වාහනේ ඉදිරියට ගමන් කරන්න පටන් ගන්නවා. බෑවුමකදී ක්ලච් බැලන්ස් කරලා බලන්න කලින් ක්ලච් බැලන්ස් කරන පියවර ටික දැනිතලා බිමකදී වාහනේ නතර කර කර කීප පාරක් හොඳින් පුරුදු වෙන්න. ඔයාලා පල්ලමකදී වාහනේ පදවද්දී වේගය ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. වැඩි වේගයකින් යන ගමන් බ්‍රේක් මගින් නිතර වේගය පාලනය කර කර පල්ලම පහු කරන්න උත්සාහ කළොත් සමහර විට නිරන්තරයෙන්ම බ්‍රේක් පාවිච්චි වෙන නිසා බ්‍රේක් බයින්ඩින් වෙන්න පුළුවන්. ඒක ඊටාම අවදානම් අවස්ථාවක්. ඒක හින්දා නිවැරදිව පල්ලමක් පහු කරන විදිහ තමයි අඩු ගියරයක් යොදා සෙමින් වාහනේ පදවන එක. ඒ වගේම පල්ලම පහු කරනකොට ක්ලච් පැඩලේ පාගන්න එපා. මොකද ක්ලච් පැඩලේ පෑගුවාම වාහනයයි එන්ජිමයි අතර තියෙන සම්බන්ධතාවය නැති වෙන නිසා පල්ලමකදී තවත් වේගය වැඩි වෙනවා. පල්ලමකදී පිටිපස්සට වාහනේ පදවන්න වුණොත් බ්‍රේක් පැඩලේ සහ ක්ලච් පැඩලේ පාවිච්චි කරන්න. තැනිතලා බිමක වාහනේ පදවද්දී වංගුවක් පහු කරන්න සිද්ධ වුණොත් වංගුව පහු කරන්න කලින් අඩු ගියර් එකකට මාරු කරලා වාහනේ පදවන්න. වංගුව පහු කරන ගමන් ගියර් මාරු කරන්න ගියොත් අනතුරක් වෙන්න ඉඩකඩ තියෙනවා. වාහනය කන්දක පදවද්දී අපි මුලින් කතා කරපු ක්ලච් බැලන්ස් එක හොඳින් ප්‍රගුණ කරලා තියෙන්න ඕනේ. කන්ද මැදදී වාහනේ නතර කරලා ආයෙ පදවද්දී අපිට මේ ක්ලච් බැලන්ස් කිරීම අත්‍යවශ්‍ය වෙනවා. කන්දක ඉහළට ධාවනය කරද්දී අඩු ගියරයක් පාවිච්චි කරන්න. ඉතින් අද අපි මේ කතා කළේ වාහනේ ඩ්‍රයිව් කරන්න ඉගෙන ගන්න ආධුනිකයෙකුට දැනගන්න ඕන මූලික කරුණු කිහිපයක් විතරයි. ඒත් වාහනේ හරියට හසුරවන්න ඉගෙනගෙන ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් නැතුව තනියම පාරේ වාහනයක් ඩ්‍රයිව් කරන්න නම් ඔයාලා තව ගොඩක් දේවල් ඉගෙන ගන්න ඕනේ. විශේෂයෙන්ම මාර්ග නීති සහ මාර්ගයේ වාහනයක් සදාචාරාත්මක විදිහට අපි කොහොමද ඩ්‍රයිව් කරන්න කියලා අපි ඉගෙන ගන්න ඕනේ. කිසිම වෙලාවක පුහුණු වෙන කාලය අතරතුර ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් නැතුව තනියම වාහනය පදවන්න එපා. රජයෙන් වාහන ලයිසන්ස් ගන්න ක්‍රියාවලියේදී ඔයාලට මේ මාර්ග සංඥා ගැන හොඳ අවබෝධයක් ලබාගෙන විභාගයකට මුණ දෙන්න සිද්ධ වෙනවා. ඔයාලා මේ පුරුදු වෙන කාලය අතරතුර හොඳ පළපුරුදු කට්ටියගෙන් උපදෙස් ලබා ගන්න. එයාලගේ අත්දැකීම් අනුව ඔයාලට තව බොහෝ දේවල් ඉගෙන ගන්න පුළුවන් වේවි. ඊට පස්සේ ඔයාලටත් පුළුවන් හොඳ විනයගරුක රියදුරෙක් විදිහට ප්‍රධාන මාර්ගවල බය නැතුව වාහනයක් තනියම ඩ්‍රයිව් කරන්න. ඉතින් මම හිතනවා ඔයාලා අදත් අලුත් දේවල් කිහිපයක් හරි දැනගන්න ඇති කියලා. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඔයාලගේ අදහස් පල්ලෙහා comment section එකේ දාන්න. ඉතින් Tech Feed SL YouTube channel එකත් එක්ක එකතු වෙලා හිටිය ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමුවෙමු.